Max Steel. Wadah shoot wadah wiswas nekila. Mata nanne. Samar itu steel karena itu ada nanne aku mau dikira. Oh ya, nanne aku mau dikira. Emudu amangin hitangin ne. Emudu amangin hitangin. Dengko kan awat tenawat. Mandi yang handun nuah dina wa. Alut navi karena ekal. Ewa game gudak khadawasam penumeti. Saiba awakasi itu sambandh kerati bener robo yantre. Billigan, Cytro. Muka deme. Tawat tekak. Atter boleh alat kian kalinge ke meat wedi podak podi. Adu padu wedi. Hebei mam meka honda ta hari gas selatian ne. Tarik ke mana? Mia gue udah kue gue tuh agian. Mia udah menonton ke ronde bulu. Eka, ecerna onda deh akne nei. Hitu udah pada mia nah honda iwagi. Honda parwal deh ikut tino. Ya tuh ya, hitu nonton di tahu deh wal pulu. Wow, Ferris kira tadi napi tuh orang mau dekat tapi last kali ini kira nih. Itu manghi tuh apa satu nol aja, tapi mevagi kini kini kau hontai kira. Iya mai, demar tuh golio dinnek main lo. Samawin dulu, kaya demi kiu golio dinnek yang ekkerik mamat. Ah samawin, kaya kau mesti monoaki noda deh, demi nilidharia. Purohita, sahaya kya? Nanti rasik sanggup mesabahat. Mokot deh. Mevala napi Max Steel, mata beh kaya golek pin, mokot mata tuh mai wedi mil lumer. Ah, oya, hemat hitak ni ini. Oh, kata rin. Mokot kia ni apa apa Max Knucklehead kira kiu wot. Oh, wow, ena mana hari itu makan lepas. Manghita ni mata amat guna mage turbo baling upakarana wala balai wedi wenawa kiyana eka. Mai apita samaru deka mona hari karanda wei. Balaya vihida mamu! Mamu Max Magra, me piti pasin yalo steel! Well, hari, ya alien kene, mamu balaya etikar noa, steel leka hari ada pal leker noa. Api dene eka tuna hama, eka karwa parada karan meri apuru shakti akpe noa. Dan noa, api saturan terhiwa satan ker noa, me loke bergan. Api tamai, Max Steel! Bagai lagetan angin depan ayam apa binasa karya. Orang dengan kami kian mereka STA Pradeshya. STA kiwi? Kiwi adi taksi ni ke pariyeshan Pradeshya. Ayo kaling wicide amat keran. Matu bagi punci vidya pariksha ni binasa keran nonu neh. Muka tu kiwi bagi punci vidya pariksha ni? Oya pun dah kata bagi niinwa de. Mangga de betul ni yanne neh oya agoe turbo balai overloader pasca visa dalam misak. Oh kau amat kerlo oya agi skateboard de karaga noko pasakaran puluan de. Max kata bagi niinwa de. Api dah ngutre langgatam ayu lati ini godak duret. Steel ui mai ado honda khanda ema kiter wede kara. Steel mak harine? Api ter nama dagan ti ini steel tinas kiela. Peronek karat deng wedi tena ti ini kiela. Ha, dah napahak. Ha, hoide na godak yalu la bagi. Oh, me wede ni sa api dah na godak keketuna. Eka iting wede walta pawai cina bandi mak mitarak me me. Api ter ti ini honda yalu kama gudne de. Oh, mat penawa. Walat ter wihilud godak ti ini bagi. Eka ni me, oya tapi berkerbu wedak penan de. Hebe yalan de. Men pelikan na wede diunuk kala alut ma. Eba gini ma penu men tamat khadawasam. Cytro. Oya ke kaling hadap uye wede wicca dewa lek ke balun kota. Make atang wede gudam mahansiven be. Khadawasar etul ni ma. Kalau balik kerbau, lihat kira nama gin, binasa kerana dah nol. Kumbh Venival Araksha Dekunek, Baby Sharmi Herbal Saban, api temai. Parampara
ගණනාවක් පුරා මංගුරුන්ගේ තේරීම අංකා. මායාගේ ආරක්ෂක පද්ධතිය තවත් ශක්තිමත් කළා. නවීන ආයුධත් එකතු කරලා එයාට පියාඹන්න පුළුවන් හැකියාවක් තියෙන පද්ධතියකුත් සම්බන්ධ කරා. දැන් ඔයාට කරන්න පුළුවන් හැමදේම වගේ සයිට්‍රෝනක් කරන්න පුළුවන්. ඕ මේ මොකද එළාම එක වදින්. අනේ මන්දා. එන්න අපි ගිහින් බලමු. යමු ස්ටිල්. යමු ස්ටිල්. මොකද්ද ගඳ? කවුරු හරි කුණු බාල්දියකත් හලාගෙන ගිහින්ද? අනවසරෙන් ඇතුල් වෙච්ච කාට හරි පහර දීලා. එයා කවුරුනත් අපේ රහස් කුටියට ඇතුල් වෙන්න හදලා. මොකද්ද හේතුව? මම නම් දන්නේ නැහැ. හැබැයි එයා තනියම නෙමෙයි ඇවිල්ලා තින්නේ. මොකද්ද ඇත්තටම මේ රහස් කුටිය? නරක දේවල් හිර කරලා දින තැන. දැන් කණ්ඩායම දෙකට බෙදලා හැම අස්සක් මුල්ලක්ම හොඳට පරීක්ෂා කරන්න. නියමයි. අපි එකතුලා මෙයාලව අල්ලගමු. ටීනස් මැක්ස් මෙහෙම පටන් ගමු. මේ මැක්ස් මේ වැඩේ කරුණා කරලා විනාශ කරන්න නම් එපා. ටීනස් විමයි කණ්ඩායමක් හැදුවා විතරයි. එහෙම නේද ටීනස්? ඒක නම් එහෙම තමයි මම මේ කියන්න ගියේ. අපි දෙන්නට මේක හොඳටම කරන්න පුළුවන්. මෙයාට තේරුම් කරන්න කොට ටීනස්. ඒ වුණාට මන්න හිතන්නේ ඔයාලා දෙන්න තමයි එකට ඉන්න ඕනේ. මොකද ඔයාලා දෙන්නටමනේ ටර්බෝ ශක්තිය එහෙමත් ඕනේ වෙන්නේ. ඒකත් හරි. ඒකත් හරි. කොහොමත් සයිට්‍රෝ තමයි මගේ සගයා. එයාගේ ඊළඟ තේරීම මමයි මැක්ස්. ඊනේ තමයි. කෝලන්. මැක්ස් ස්ටීල්. වැඩ පටන් ගන්න වෙලාව හරි සයිට්‍රෝ. මැක්ස් ස්ටීල්. මට කියන ඔය මෝඩයෝ දෙන්නගේ සයිට්‍රෝගේ රිමෝට් එක හැංගුවේ කවුද? ඔයාට ඔටෝ මෝඩ් එකක් දුන්නේ නැහැ නේද? සයිට්‍රෝ මේක නම් එච්චර හොඳ දෙයක් නෙවෙයි. ඇත්තටම මේක නම් කොහෙත්ම වෙන්න බැරි දෙයක්. මන්නම් කියන්නේ ටීනසුයි මායි හොඳම සහෝදරයෝ, සගයෝ, යාළුවෝ. අනික ඔය දෙන නිකන් වැඩ කරනවා විතරයි. ඒක සම්පූර්ණයෙන්ම වෙනස් දෙයක්. ඔයා දන්නවද මැක්ස්, ටීනසුයි මායි අතර සම්බන්ධතාවයේ තියෙන විද්‍යාත්මක පරීක්ෂණ වලට ඒත් ඔය දෙනක සම්බන්ධ තියෙන පීසකණ්ඩ විතරයිනේ. ඇයි එහෙම ඇවිදින්න? සයිට්‍රෝ එපා! ටීනස්! ඔයා හොඳින්ද? මොකද උනේ? අපි සයිට්‍රෝ එයා ගියා. ඉවරයි. එයා රහස් කුටිය පැත්තට යන්නේ. පේනෙ විදිහට නම් එයා ලොකු විනාශයක් කරයි වගේ. අපෝයි, ඔයා එහෙනම් බොරුවක් නෙමෙයි කියලා තියෙන්නේ. ඔයා ඇත්තටම යාට අලුත්ම ආයුධ දීලා තියෙනවා. ෆෙරස් මේක දැනගත්තොත් ඉවරයි. ටීනස්, දැන් ඔයාගේ මේ පිස්සු රොබෝව නවත්තන්න. මම මේ උත්සාහ කරනවා. අනේ මන්ද කොහෙද කියලා එයාගේ රිමෝට් එකක් නැති වෙලා. කොහොමද එහෙම දෙයක් වුනේ? මේක හරියන්නේ නැහැ. අපේ ප්‍රහාර වලින් කිසිම වැඩක් වෙන්නේ නැහැ. මේ කරදර ඉවර වෙච්ච ගමන්ම මට ඔයාලත් එක්ක ලොකු කතාවක් තියෙනවා. ලෑස්ති වෙලා ඉන්න. ඒ මට අදහසක් ආවා. දන්නවනේ ඉතින් මං උපකරණයක් ඇල්ලුවම වෙන්නේ මොකද්ද කියලා. ඒක හරියන්නේ නැහැ මැක්ස්. නෑ ඒක තමයි හරියන්නේ. ඔයාට අරයා විශ්වාසයිද? ඔයා එයා වෙනුවෙන් කරපු හැම දෙයක්ම වතුර ගියා ටීනස්. හොඳ වැඩේ ලං කරගත්තද? හොඳයි එහෙනම් යකඩ කොල්ලෝ. ඔයාට දැන් නිදා ගන්න වෙලාව. ඔයා දැන් පිපිරෙන්නයි හදන්නේ. කිව්වනේ හරියන්නේ නැහැ කියලා මං එයාව ටර්බෝ බලේ ඔරොත්තු දෙන විදිහට වැඩි දියුණු කළා. මගේ වැරද්ද. හොඳ වැඩි දියුණු කිරීමක් නේද මැක්ස්? ස්තුතියි ඒක දැන්වත් කිව්වට. ඇත්තමයි. මේ වැඩේ හිතුවට වඩා ලොකු කරදරයක් වෙන්න යන්නේ. ඔයාට මේ ප්‍රශ්නේ විසඳන්න බැරි නම් අපිට පුළුවන් මේක විසඳන්න. ඒ ස්ටීල්, අපි මේ විකාර රොබෝව විනාශ කරලා දාමු. ආයිමත් පාර බලය පිහිටුවමු. අනේ මන්ද මේවා කොහෙන් ආවද කියලා මං එක් කොහොම හරි හොයා ගන්නවා. අනවසර ඇතුල් වීමක්. ඇතුළු රොඩ් ලේසර් කරන මගින් විනාශ කරලා දානවා. Ah!
මේක තමයි අද දවසේ පහර. අපිට පුරුදු ප්‍රහාරයම දෙන්න වේ වගේ නේද? ඔන්න බලාගෙන. ඒ යෝලේ ආ වෙනස් කරේ. කවුද ඉතින් හිතුවේ මෙහෙම දෙයක් වෙයි කියලා? ඔන්න බලාගෙන මැක්ස්. එයාගේ තරම ලොකු වෙන තරමට පාදක් සැර වැඩි. පාර දෙමු. ඔන්න බලාගෙන. ආයි පාර දෙන්න. අපිට තව ශක්තිය ඕන නෝ මේ යෝධ රොබෝව නවත්තන්න. බලය විහිදුවමු ශක්තිමන්තයා. එයා රහස් කුටියට ඇතුල් වෙනවා. යමු. අධික විශේෂ සහිත සැලකියුත් තරම විකිරණ අඩි පාරක් මේක හොයාගන්න ලේසි වෙයි. හරි හොයාගත්තා. මැක්ස් මෙයා නිකන් පිස්සුවෙන් මෙතන විනාශ කරනව නෙමෙයි. එයා මොනවා හරි දෙයක් හොයනවා. ඒ ස්ක්‍රූපු නියනකට ඕනෙලා දන්නේ ඔළුව ඇනේ තද කරගන්න. බලාගෙන. හොඳයි. ඔය සෙල්ලම හොඳටම ඇති. දැන් තමයි වෙලාව ඔයාව ඉවරයක් කරන. ඔයා ඔතනද? තමුන් කවුරු වුණත්? මැක්ස් පස්සෙන් මිසි. මැක්ස් විනාශ වෙන්න යන්නේ. සමා වෙන්න. මැක්ස් මම මිසි වුණා. අනවසරයෙන් ආපු කෙනා මෙන්න මේක ඇතුලේ. අපි මෑතක සටන් කරනවද නැත්නම් කානුව කර දාලා වතුර කක් අහලවද? දෙනම උක බෙහාට. තමුන්ට මොනාද ඕනේ? මොනාද ඕනේ වෙලා තියෙන්නේ? අපෝ ළමයි එළිය නවත්තන්න බැරි රොබෝ කෙනෙක් හැමදේම විනාශ කරලා දානවා. ඉතින් මට පේන්නේ හැමදේම ගොඩක් නරකතට හැරිලා වගේ. මේ සේරම හොඳින් කමාන්න. එයා කියනවා නම් හොඳින් වෙන්නේ නැති. මං සයිට්‍රෝගේ රිමෝට් එක හොයාගත්තා. ඔන්න මං ආපහු ආව සයිට්‍රෝ. දැන් ඔයාගේ සෙල්ලම් ඉවරයි. අනේ මන්ද දැන් කාලේ ළමයි කියන දේ අහන්නෙම නෑනේ. ඒක තමයි මටත් තේරෙන්නේ නැත්තේ. ඇයි මේක වැඩ කරන්නේ නැත්තේ? සමහරවිට ඕක පුරාම ජරාව ගෑවිලා හින්දාද දන්නේ නැහැ. මට විනාඩියක් දෙනවද? මොකටද? අපි සයිට්‍රෝගේ දුරස්ත පාලක බලය වැඩි කරද්දී එයාව පාලනය කරන්න පුළුවන් දුර ප්‍රමාණයත් වැඩි කළා. මට හිතෙන විදිහට කවුරු හරි එයාගේ පාලන සංඥා හැක් කරලා අර ආපු කෙනා තමයි ඒක ක්‍රියාත්මක කරන්නේ නැත්තේ. මෙච්චර වෙලා සයිට්‍රෝ පාලනය කරලා තියෙන වෙන කෙනෙක්. ඒ මොකටද? ඇයි එයාලා එහෙම දෙයක් කරන්නේ? පරිස්සමෙන්. මේක තමයි ලෝකේ තියෙන අති භයානකම රසායනික අවිතීන ගවඩාව. හැම සතුරෙක්ගේම රාජසන්දක් කරපු බඩු තියෙන්නේ. මේක ඇතුලේ තමයි ડોක්ටර් සෑන්ඩ්ගේ බෝම්බි තියෙන්නේ. ඒක සීලම රසායනික ද්‍රව්‍ය දාලා හදපු ජීව විද්‍යාත්මක රසායනික අවියක්. ඒක විසෙන් පුළුවන් කිලෝමීටර 40ක සීමාව ඇතුලේ ඉන්න සීලම උදනාව. CDB ඉතුරුම් සමගින් ඩෙබිට් කාඩ් පත්මියන්ට වසර පුරා අසමසම වාසි රැසක්. එක විනාඩියකින් විනාශ කරලා දාන්න. ඒක තමයි මගේ ප්‍රතිජීවකය. ડોක්ටර් සෑන්ඩ් දැන් නෙමේ ගැගක් මුණ තේරෙන්නේ. නැවත හමු වීම සතුටක් මැක්ස් ස්ටීල්. ඒක හොඳට කළා. ඔයා කැමති දෙයකට. ඇත්තටම ඌ ඒක හොඳට පුරුදු වෙලා. එයාලා බය වුණා නේද? නැතුව හොඳටම බය වුණා. ඔයාගේ අවාසනාවට මට ආයෙත් ඔයාව දකින්න ලැබෙන එක නැහැ. මොකද ඔයයි ඔයාගේ යාළුවෝ ටිකයි දැන් පිබිරෙන්න යන්නේ. මං හිතන්නේ ඒකන දුක් වෙනවා ඉන්න එකක් නැහැ. මේක තාම ඉවර නැහැ. මේ මොනවද මේ ඇන? මේවා ඇන නෙමෙයි. අපි මේවා අක්ටිව් කරන්න ඕනේ පිබිරෙන්න කලින්. හරි මට තේරුණා.
පහ හත ප්‍රදේශවල ලේස පාලම දැම්මම ඉවත් කරන්න. ඒ කරදර කාර්යය වික්‍රමට අල්ල ගන්න වෙනවා. අපි ආව අල්ල ගන්නම් ෆෙරසංග. එපා. ඔයා සයිට්‍රෝගේ පස්සෙන් ගියොත් එහෙම ඩොක්ටර් සෑන්ඩෝ ඔයාව දකින්නවා. මං ගාව තියෙනවා අදහසක්. මේක මං කොහමද රොකට් එක වේගෙන් පියාඹන රොබෝ කෙනෙක්ව මේ වගේ මෝටර් සයිකලයකින් ගිහින් අල්ලන්නේ? මේක ටර්බෝ සයිකල් එකක්. ස්ටීල් කී උදව්වෙන් අපි හොයාගත්ත ඔයාව කඩන්නේ පුපුරවන්නේ නැතුව තාක්ෂණය පාවිච්චි කරන්න විදියක්. කොහොමද? ඒක ලේසි වැඩක් නෙමෙයි. ස්ටීල් වතුර මුහුණක් විදියට පාවිච්චි කරලා ඒක බලගන්වන්න පුළුවන්. ඒ ටර්බෝ ශක්තියෙන්. ඉතින් මොකටද තවත් බලන් ඉන්නේ නගින්න? ඕ! යනගම විස්තර කියන්න. ඔයාලා හිතා ගන්නවද රේ මෙයාට කරන්න පුළුවන් දේවල්? බොම්බේ අන්තිමට එනන් සුදුසු කෙනා ළඟටම ආවා. මෙහාට දෙනවා ඔක. ඒකනම් හොඳටම කරා. තමුන් හරිනම් මේ වෙනකොට තමුන් පිච්චිලා අළු වෙලා ඉන්න ඕන. ඔයාට නම් හොඳටම පිස්සු. ඕහෝ, ඔයාට මේ ගැන කිසිම අදහසක් නැහැ. එහෙනම් බලා ගන්නවා. තමුන් මට පිස්සු කියලානේ හිතන් ඉන්නේ. මේකේ පස්සේ බලමු. මේ බෝම්බය තුල තියෙන විෂ වලින් මාව තවත් ශක්තිමත් කරයි. පරිස්සමෙන් බලාගෙන. මේ බෝම්බේ උග්‍ර විෂ බෝම්බයක්. ෆිෂි, අපි මේ දෙන්නට මොකද කරන්නේ? අපි එහෙම කරමු. ෆිෂි? ඔයාව දන්නේ නැහැ නේ. එයා හැම වෙලෙම කතා කරනවා ප්ලාස්ටික් මාළුවෙක් එක්ක. ඒකත් කතා කරනවද? මාත් එක්ක නම් කතා කරලා නැහැ. ඒක නියම අදහසක්. වාග්යන යාළුවා ඉඩ දෙන්න කියලානේ මාව බලවත් වෙනවා බලන්න. මහතුරුනි, ඔයාලා ලෑස්තිද මං බලවත් වෙනවා බලන්න. එහෙම වෙද්දී ඔයාලවත් ඒ විශ්ෙන් විනාශ වෙලා යයි. මං ඔයාලට එහෙම දෙයක් කරන්න අනුමුණේ නැහැ. නෑ, ඒක කලේ මම. ගිල්ලර බෝම්බ ගන්නවා. තුන්දෙනෙක්ම නොසටන් කරන්න. නෑ නෑ, හතර දෙනෙක් ඉන්නවා. හැබැයි යා බයික් එකක්. හරි, එහෙනම් බලමු කොහොමද සටන් කරන්න කියලා. සටන් ආරම්භ කරන්න. මගේ පොන්චි ආලුවනේ. ස්ටිල් බලය විහිදුවමු. සියාසුර බලය. තමුන් දන්නවද? මට ගොඩක් සතුටේ තමුන් අර රොබෝ අතින් විනාශ වෙච්ච නැති එකට. ඒ මොකද දන්නවද? ඒක වෙන්න ඕන මගේ අතින්. ටීනස්, මට උදව්වක් ඕනේ. සයිට්‍රෝගේ ආයුධ ක්‍රියා විරහිත කරලා යාගේ සීරම එකට හිර වෙනවා. හැබැයි එකක් ඇරෙන්න. කට්ටියම ලෑස්ති වෙන්න. අන්තිම හුස්ම ටික සතුටින් ගන්නවලා. මොනවා? මං හිතන ඔයාමට කරන්න වැඩක් ඉතුරු කරන එකක් නෑ කියලා. Oh!
තුන්දෙනාම හොඳට වැඩේ කළා. සයිට්‍රෝයත් හොඳට කළා. ડોක්ටර් සෑන්ඩව අපි අත්අඩංගුවට ගත්තා. දැන් මේ පළාත ආරක්ෂිතයි. අපි දැන් යන්න ඕනේ. ඒක හරි. ඕ ඒත් ෆෙරස් අංකල් මේ ડોක්ටර් සෑන්ඩ කොහොමද මෙච්චර විස්තර දන්නේ එන්ටෙක් එකේ? එයා THI එකේ වැඩ කරන්න කලින් වැඩ කරේ ඇත්තටම එන්ටෙක් එකේ. එයා මුලකාරයෙක් ඒත් සමහර වෙලාවට උම්මන්තකේ. ඔය දෙන්නට මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මේ ටර්බෝ සයිකලේටයි ටර්බෝ ආයුධ වලටයි. ඔය දෙන්න ඇත්තටම හොඳ කණ්ඩායමක්. වෝ මැක්ස් ඔයා නාගත්තා නම් හොඳයි. මොකද්ද මම නාගන්න ඕනේ? ඔයයි නාගන්න ඕනේ. ආ මැක්ස් මම නම් හිතන්නේ ඔය දෙන්නම නාගත්තොත් හොඳයි. Ha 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 ha